දැන් ඔන්න මේ රිවිෂන් එක කරද්දී, පේපර් ක්ලාස් එක කරද්දී ඔයාලා කතා කරොත් ප්‍රශ්න උත්තර ගොඩාක් එළියට එනවා. අපි කතා කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ මගෙන් ප්‍රශ්න අහන්න ඕනේ. චැට් වින්ඩෝ එක ඕපන් කරලා තියෙනවා. මට WhatsApp කරන්න පුළුවන්. ඔයා හිතනවා නම් ඔයාට ඔඩියෝ එකෙන් අහන්න බෑ කියලා. ඒත් ඔයා ප්‍රශ්න අහන්න ඕනේ පුතේ. එතකොට අපිට වෙන වෙන මෝඩ්ස් තියෙනවනේ දෙකක්. අපිට පුළුවන් මට WhatsApp message එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ චැට් වින්ඩෝ එක පාවිච්චි කරන්න පුළුවන්. අපි ටික ටික ඔහොම කරගෙන යනකොට අපිට මේ ප්‍රශ්න අහන්න මේ ප්‍රශ්න අහන ගානට අපිට හදා ගන්න පුළුවන්. රයිට්. එහෙනම් අපි ඔන්න පටන් ගන්නවා. මුලින්ම මට මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න. මෙන්න මේ විදිහ මම සර්කිට් එකක් ඔයාට පෙන්නුවොත් ඔයාට මතක් කර ගන්න පුළුවන්ද මේකෙන් මොකද්ද අවුට්පුට් එක කියලා. මේ අවුට්පුට් එක මොකද්ද වෙන්නේ? يعني මෙතන මේ විදිහට සර්කිට් එකක් වාගාව තියෙනවා. පොඩි සර්කිට් එකක් තියෙනවා. මට මේ සර්කිට් එකේ අවුට්පුට් එක කියන්න පුළුවන්. මොකක්ද මේ කරලා තියෙන්නේ? මොකකටද මේක ඊක්වලන්ට් වෙන්නේ කියලා කියමුකෝ. බොහොම සරලව කියනවනම්. හා ඒ වගේම මම තව එකක් අහන්නම්. හරි, questions කීපයක් මට අහලා තියෙනවා. අපි ඒවට උත්තර දෙමු. right and o gate එකක් කියලා තියෙනවා. o gate එකක් කියලා තියෙනවා. o gate එකක් කියලා. very good. so it's a o gate. මේක හරියටම ගත්තොත් this is o gate. o o එකේ විදිහම තමයි. ඊට මම මෙහෙම දානවා බලන්න. මේ තියෙන්නේ මොකද්ද? අතට මේ තියෙන්නේ AND gate එකක concept එක. මේ AND gate එකක concept එක. AB මේකෙත් AB තියෙනවා. මෙන්න AND එකක් තමයි මේ තියෙන්නේ. මේ AND එකක් තමයි මේ පෙන්නලා තියෙන්නේ. හොඳයි. දැන් අපි ඔය විදිහම ඔයාට මේකේ summary එකක් ඕනේ අය අත උස්සන්න. මට මේකේ summary sheet එකක් දිහා බලන්න ඕනේ. මට දැන් තමයි මේක ඉගෙන ගත්තේ. මට මේකේ නෝර් එකත් එක්කත් කොහොමද යන්නේ කියලා බලා ගන්න ඕනේ කියලා කෙනෙක් ඉන්නව නම් අත උස්සන්න. මම එයාට ටග් ගාලා දාන්නම්. උදේ ආව මෙන්න මේක තමයි ඔයා බලා ගන්න ඕනේ කියන එක. ඔන්න මම ඔයාට දැන් එවනවා. හරි. දැන් අනිත් දරුවන්ට ඒ අතර ප්‍රශ්නයක් දීලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට පටන් ගන්න පුළුවන්. ඒ අතර මම ඕගලන්ට මේ ලොජික් ගේට්ස් වල සමරි එක දෙනවා. ඉක්මනින්ම දාගන්න පුළුවන් ඒ දරුවන්ට. මේ තියෙන්නේ මම මේ දැන් ස්ක්‍රීන් එක ෂෙයා කරනවා ආපහු. මේ තියෙන්නේ සමරි. එතකොට ඔයාට තියෙන්නේ බේසික් ගේට්ස් තුන, කම්බිනේෂනල් ගේට්ස් නෝඩ් සහ නැන්ඩ් වලින් පෙන්වන හැටි තමයි මේ දාලා තියෙන්නේ. මේ රූප සටහන ඉතාම පැහැදිලි. not කියලා කියන්නේ and මේ විදිහ single input එකක් එක්ක single output එකක් එක්ක තියෙන NOR gate එක. මේකත් නොට්ම තමයි. මේකත් නොට්ම තමයි. මේ තියෙන්නේ ඇන්ඩ් එකේ නෝර් වලින් ගියොත් කොහොමද, ඇන්ඩ් එක නෑන්ඩ් වලින් ගියොත් කොහොමද. මේ තියෙන්නේ ඕ ගේට් එක. ඕ එක මේ පෙන්නන්නේ ඕ කියන කොන්සෙප්ට් එක නෝර් වලින් කොහොමද, මේ පෙන්නන්නේ යා නෑන්ඩ් වලින් කොහොමද. මේකේ පින්තූරයක් වාට ගත්තොත්, මේකේ පින්තූරයක් වාට ගත්තොත් වාට මට ලොකු නොලෙජ් එකක් එන්න පුළුවන් මේ සම්බන්ධයෙන්. ඔන්න දැන් මම දෙන අවස්ථාව ඔයා ෆොටෝ එකක් අරගන්න. මේක ඔයා තියාගන්න. එතකොට ඔයාට මොනවා හරි ගේට් එකක් ආවොත්, උදාහරණයක් අපි කිව්වොත් ඔයාට එනවා මේකේ පින්තූරයක් ගහගන්නකො. I will give some time. ඔයා ඉන්න ගෲප් එක මට කියන්න පුතේ. මම ඒ ගෲප් එකට ෆොටෝ එකක් ඕනක් දාන්නම් පුළුවන්. වයින ගෲප් එකක් කියන්න. මං වාගේ මේකේ ෆොටෝ එක දාන්න ටග් ගන්න. හරි, මම ඔය 2025 එකට දැම්මා. ආ බලන්න. හොඳයි. දැන් මම මේකත් එක්ක මෙහෙම එක පාරක් යනවා. හරි, මම කිව්වොත් මෙන්න මේ විදිහ එක. හරි, වාට මම දෙනවා අවස්ථාවක්. A dash B plus A C plus
BC. ඔය ඔය විදිහ ගේට් එකක් ආවොත් ඒක කොහොමද නෑ මම කියනවා යුනිවර්සල් ගේට් නෑන් වලින් විතරක් අඳින්නේ කොහොමද කියලා කිව්වොත් වාට තියෙන්නේ ඒ හොඳට බලාගන්න ඒ අනික් කාට පුළුවන් අඳින්න අනික් කාට පුළුවන් පටන් ගන්න ඇඳගෙන යන්න ඔයා නෑන් වලින් අඳින්න හරි මුලින්ම කරන්න තියෙන්නේ ඔයා බලන්න මෙන්න මේම සුළු කරගන්න තියෙනවා ආ මේ නොට් එකක් තියෙනවා එහෙනම් ඒ වලින් නෑන් වල නොට් එක කියන්නේ මේක අන්න ඒක ඔයා එතෙන්ට දාගන්න ඊට පස්සේ ඔයා බලනවා මෙන්න මෙතන තියෙනවා AB එකක් මම ඒක කොළපාටින් දානවා කොළපාටින් තමයි මම ඔක්කොම AND ගේට් දාන්නේ මේ මතකයිනේ AND ගේට් එක මෙහෙම තිබුණා මෙහෙම තිබුණා මේ තමයි AND ගේට් ඊට පස්සේ AC කියන්නේ කොහොමද කියලා බලමු මෙහෙම ගත්තා AC AND එක ඔන්න මම මේ green color වලින් දාන්නේ AND එක ඔන්න මතක ඇති AND concept එක පෙන්වෙන්නේ මෙන්න මෙහෙම AND කියලා අපි ලිව්වේ මෙහෙම මෙහෙම ඊළඟට BC කියලා දැම්මේ මෙහෙම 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 ඔය විදිහ දැන් මම ගන්න හදනවා මේ තුන ගත්තා රයිට් මේ තුන ගත්තා මේ තුනට මම වෙන කලර් එකකට යනවා මම කළු පාටට යන්නම් කළු පාටේ මම ඕ කියන concept එක ඕ කියන එකට මෙහෙම යන්න ඕනේ මේ තමයි O gate එක. ඉතින් O වල විදිහ මම දාන්නම් මෙන්න මෙහෙම ගන්නවා එකක්, මෙහෙම ගන්නවා අනෙක් එක, මෙහෙම ගන්නවා අනෙක් එක. දැන් මම මේ gates තුන මේ විදිහට සම්බන්ධ කරනවා. Right. දැන් මම මේකට Z කිව්වොත් මේක Z කියලා මම දානවා. මේක තමයි සම්පූර්ණ ගේට් එක. හැබැයි මේක සිම්ප්ලිෆයි කරන්න පුළුවන්. කොහොමද සිම්ප්ලිෆයි කරන්නේ? මේක තමයි මේ ඔය ඇන්දේ. මේ BC වලට තිබ්බා. හරි. දැන් ඔයාට තියෙන්නේ ඔයාට තේරුම් ගන්න ඕනේ not gate එකක්. මේ බලන්න not gate එකක් ඉස්සරහින් තව not එකක් තිබුණොත් මොකද වෙන්නේ කියලා බලන්න. එක input කරොත් මොකද්ද output වෙන්නේ බිංදුවයි. ආයි බිඳුව ඉන්පුට් කරොත් මේ not gate එකට ආපහු එකයි. මොකද්ද උනේ හොඳට මේ පැත්ත බලන්න. එක එකමයි වෙනසක් වෙලා නැහැ. එහෙනම් ඒ වෙනුවට මං කේබල් එකක් දානවා. එහෙනම් ඔයා බලන්න මෙතන තියෙනවද කියලා ඒ විදිහ not කෑලි මේ තියෙන මේ කෑල්ල කෙලින්ම අයින් කරන්න පුළුවන්. මේ කෑල්ල කෙලින්ම අයින් කරලා දාන්න පුළුවන්. මේ කෑල්ල කෙලින්ම අයින් කරලා දාන්න පුළුවන්. ඒ කියන්නේ ඒවා ඔක්කොම මේ විදිහ සිම්ප්ලිෆයි වෙනවා. එහෙනම් මම ඉරේසර් එක අරගෙන මේ ටික මකනවා කියන එක හොඳට බලන්න. මේ මම මකනවා. මේකත් මකනවා. ඒ කියන්නේ ඒක සිම්ප්ලිෆයි වෙනවා. කලින් ඇඳපු ගේට් එක සිම්ප්ලිෆයි වුණා. රයිට්. එක්සෑම් එකේදී ඔයාට පුළුවන් ඒක ඇඳලා කපලා පෙන්නන්න ආපහු අඳින්න පුළුවන් පහලින්. මේ තියෙන්නේ මේක තමයි සුළු වෙච්ච ගේට් එක. බලන්න දැන් 1 2 3 4 5 ගේට් පහකින් හදාගෙන තියෙනවා. Right? Question is this. මම දුන්න මේ question එක NAND gates වලින් විතරක් අඳින්න. දැන් උත්තරේ එන්නේ මේක. තේරුණාද? ඒ සංකල්පය ඔයාට දැනගන්න ඕනේ. හරි. ඊට පස්සේ දැන් මේක ඇඳගන්න බැරි වෙච්ච දරුවන්ට පුළුවන් ඇඳගන්න. හොඳයි ඊට පස්සේ මම මේක ක්ලියර් කරලා ඔයාලොත් එක්ක යනවා ඔයාලට දීපු ප්‍රශ්න පත්‍රයට රා මම ප්‍රශ්නයක් දුන්නා ඒ ප්‍රශ්නේ කියන්නේ
Circuit with three inputs A, B, C and one output Z is to be designed. The output should be equal to 1 when the binary value combination of three inputs, either 3, 5, 7, or the other 3 input A, B, C, kelati buna 3 hadenne kohomada 0, 1, 1 kyanne 3. එතකොට 5 හැදෙන්නේ කොහමද 101 ආ ඒ කියන්නේ 5 අපි දන්නවනේ 5 හැදෙන්නේ මේ 1 2 4 7 හැදෙන්නේ කොහමද 7 හැදෙන්නේ ඔක්කොම 1 දැන් මං අහන්නේ මේ අවස්ථා තුන විතරක් 1 වෙලා අනෙක් අවස්ථා තුන දැන් මෙතන අහන්නේ draw the truth table මුලින්ම truth table එක අහන්න එතකොට අපි දැන් යමු 3 5 7 කියන සංඛ්‍යා ටිකත් එක්ක යන්න මම යන්නම් මගේ පෑන අරගෙන කල එක මං නිල් කරා ක්වෙස්චන් එක තියෙනවා ආදාන තුනක් A B C සහ එක් ප්‍රතිදානයක් Z සහිත පරිපථයක් නිර්මාණය කිරීමට નિયમિતයි 3 5 7 යන ආදාන තුන ද්විමේ සංයෝජනය වනකොට එක සමාන විය යුතුයි වෙනත් සියලු අවස්ථාවලදී ඒ ප්‍රතිදානයේ බිඳුව වෙන්න ඕන. දැන් චුට්ටක් අපි යමු. අපිට මෙතනම ඇඳ ගන්න පුළුවන් පුතාලට උනම් මට උනම් මෙහෙම මෙතන ඉඳන්ම කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට තියෙනවා තව පිටුවක් කරන්න. අපි එතනට යමු. කමන්නේ මෙතන ඉඳන් කරන එක මට ලේසි. අපි අඳිමු ABC. 3 inputs, 3 inputs now, 2 to the power 3, 8 combinations and in known. Let's go to where I know, make and in a put up, humada karan nikhela. 0, 1, 0, 1, where I make question ek karna kota, 0, 1, 0, 1, 8 combinations ganna may be the header. Patala ganna pa, parisamata karana. වගේ රූල් රූල් අරින්න එපා තනි එක රූල් එකට එක ගාන යන්න රූල් අරින්නත් එපා ලස්සනට ABC පෙන්වන්න දැන් මෙතන අවුට්පුට් එක එයාලා දෙනවා Z කියලා ලියවෙන්න ඕනේ මේකේ මදි මං ඇන්ද මේ මම අදින රූල් ඔයාට අවශ්‍ය නැහැ මොකද ඔයා ගාව තියෙනවා රූල් පොතක් ඔය අඳින්නේ සිංගල් රූල් බුක් එකේ හින්දා මේ තියෙන Z එයාලා දීලා තියෙනවා Z කියලා ABC කියලා එයාලා දීලා තියෙනවා මට ඒකම ගන්න වෙනවා ඊට පස්සේ මෙතන 2 zeros 2 ones මං truth table එක අඳ ගන්නවා එකක්වත් වරද්ද ගන්න එපා exam එකේදී බලන්න check කරලා හරියටම මේ විදිහේ pattern එකක්ද එන්නේ කියලා හොඳට check කරගන්න. ඊළඟට අහනවා 3 කියන්නේ මොකක්ද? 3 හැදෙන්නේ කොහොමද? මේකට 1 ගත්තොත්, මේකට 2 ගත්තොත්, මේකට 4 ගත්තොත් 3 කියන එක හැදෙන්නේ මේකට දැන් මේක ඝනක රාමුවක් කියලා මවා ගන්න. මේ ඝනක රාමුවේ මේ තියෙන දෙකේ බල බිඳුව, දෙකේ බල 1, දෙකේ බල 2. දෙකේ බල බිඳුව කියන්නේ 1යි. දෙකේ බල 1 කියන්නේ 2යි. දෙකේ බල 2 කියන්නේ 4යි. මේ concept එක යන්නේ. එතකොට ඔයා බලන්න ඕනේ මේ 3 කියන එක හදන්නේ කොහොමද 3 හදන්නේ නම් 2කින් 1යි 1කින් 1යි ඒ කියන්නේ 1 1 කියලා තියෙන මේ අවස්ථාව 3. එතකොට 5 හදන්නේ කොහොමද 4ෙන් 1යි 1කින් 1යි ඒ කියන්නේ දෙපැත්තේ 1 1 තියෙන්න ඕනේ මේ අවස්ථාව. ඊට පස්සේ 7 කියන්නේ මොකද්ද 3 දෙනාම 1 1 1 තියෙන අවස්ථාව. ඒ කියන්නේ මේ එහෙනම් මේ අවස්ථාව 3 නැතුව අනෙක් අවස්ථාවල බිඳු මේකට වඩ ලකුණු ලබා ගන්න පුළුවන්. මේ ඇඳපු එකට ලකුණු ලබා ගන්න පුළුවන්. දැන් ඔයාට උත්තරේ මෙතන දාගන්න තනියම. ඊට පස්සේ ඔයා බලන්න ඒ ආකෘතිය ඉහත පරිපථයට කාණු සිටියමක් දාන දැන් මේකේ උත්තරේ එකේ න අවස්ථා තුනක් දෙනවා ඒක මෙතෙන්ට දාගන්න ඕනේ. උඩ තියෙන්නේ AB. අමතක කරන්න එපා. මෙහි මේ පැත්තේ තියෙන්නේ C. එහෙනම් බිඳුවයි බිඳුවයි බිඳුව කියන්නේ මේ තියෙන්නේ බිඳුවයි බිඳුවයි බිඳු. A ට බිඳුවයි B ට බිඳුවයි C ට බිඳුවයි. ඒ කියන්නේ මේ බිඳුව අවස්ථාව. ඒ කියන්නේ බිඳුව.
ඊළඟට මේ තියෙන්නේ බිංදුව බිංදුව එක. බිංදුව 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 එක. ඒ කියන්නේ මේ අවස්ථාව. ඒ අවස්ථාවත් බිංදුව. මේ බිංදුව බිංදුව එක. ඊට බිංදුව එක බිංදුව. බලන්න බිංදුව එක බිංදුව. ඉතින් මේ තියෙන්නේ A, මේ තියෙන්නේ B. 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 එතකොට මේ කියන්නේ ඔයා දන්නවා 0 කියන A බා B බා කියන එක. මට පේනවා මේ A බා B බා. මෙතන තියෙන මොකක්ද? මෙතන A බා. ඒ විදිහ තමයි ඔයා ගන්න ඕනේ. කියන්නේ බිංදුව කියන්නේ ඔයා එක තේරුම් අරගෙන මේක බිංදුව තියෙනවා කියන්නේ ඩෑෂ් කියන එකයි sum of product වලදී sum of product. දැන් ඊට පස්සේ යනවා අපි බිංදුව එක බිංදුව. ඒ කියන්නේ ඔයා බලන්න මෙහෙම. මේක කියන්නේ බිංදුව එක බිංදුව කියන තැන කියන්නේ මොකක්ද? බිංදුව එක බිංදුව එක බිංදුව. ඒ කියන්නේ දෙක තමයි ඒ තියෙන්නේ. මෙතන කියන්නේ එක එක බිංදුව. බලන්න පුතේ එක එක බිංදුව කියන්නේ කවුද කියන්නේ? එක එක බිංදුව. මේ කියන්නේ 6 නේද? 6. මේ 6. 6ටත් බිංදුව. ඊට පස්සේ යනවා බිංදුව sorry එක බිංදුව බිංදුව. ඒ කියන්නේ හතරයි. මේ හතර. හතරටත් බිංදුව. දැන් මේකේ මොන අවස්ථාවකද වැටලා තියෙන්නේ? එක තුන පහ හත කියන අවස්ථාවල් තමයි වැටලා තියෙන්නේ. දැන් අපි ඊළඟට යනවා බිංදුවයි එකයි එකයි ආ බිංදු මේ තියෙන බිංදුවයි එකයි එකයි ඒ තමයි මේ කියන තුන. මෙතන එකක් වැටලා තියෙනවා. මේ තියෙන්නේ එකයි එකයි එකයි. පුතේ එකයි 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 කියන්නේ හතයි. මේ වැටලා තියෙන්නේ එකයි බිංදුවයි එකයි. මේ තියෙන්නේ පහ කියන එක. ඔය අවස්ථා තුන තමයි ගන්න තියෙන්නේ. මේ තමයි ඔයාගේ කාණ සිතියම සම්පූර්ණ කරන්න කියලා කිව්වොත් මේ ලකුණ ගන්න පුළුවන්. හරි දැන් මට අත උස්සන්න. ඔයාගේ ට්‍රුත් ටේබල් එකත් හරි කාණ සිතියමත් හරි කියන අය. ඊළඟට මම ඉල්ලනවා Z ප්‍රතිදානයේ සඳහා product of sum වඩා සරලතම ආකාරය loop ඒ කියන්නේ loops පැහැදිලිව කාණ සිතියමේ පෙන්වන්න කියලා කියනවා. ලබාගෙන පිළිතුරක් ලබාගෙන loops උත් පෙන්වන්න කියලා තියෙනවා. බලන්න කොහොමද කරන්න කියලා අපි. හරි අපි පාඩ තුනකට යමු. මෙන්න මෙහෙම. මේ තියෙන්නේ product of sum ඉල්ලන්නේ sum of product නෙමෙයි. එතන මේවා ගන්න වෙනවා. මට කෙලින්ම මේ හතරම ගන්න පුළුවන්. ඒක එකක්. ඒක එක. ඊළඟට මට ගන්න පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා කොළපාට රවුමක් ගහලා මෙන්න මේ බිංදු ටික ගන්න පුළුවන්. يعني බිංදු තමයි product of sum වලදී ගන්න. sum of product නෙමෙයි. මෙතන 0 සලකන්න. 0. දැන් මම යනවා මෙන්න මේක. ඔයාට පේනවා C වල බිංදුව නම් අපි මෙතන කියන්නේ රෝස පාට එකේ කියන්නේ C කියලා. එයාගේ බිංදුව තිබුණොත් අපි ඒක මාරු කරනවා C කියලා. මෙතනට යන්න කොළපාට එකට ගිහාම මට ඒක කියන්න පුළුවන් උඩින් තියෙන බිංදු දෙකක් විතරයි. මං ඒක ගන්නවා මොකද්ද? A plus B. පුතේ අපි ඉගෙනගෙන තියෙනවා product of sum වල අපි ගන්නේ බිංදු. බිංදු ගන්නකොට අපිට දැන් මම එක පාරම ගත්තට ඔගොල්ලෝ එහෙම කැමති නැත්නම් ගන්න අපි ලියලා කපලා ගමු. අපි ලියලා කපලා ගමු. මම මේ පොඩි එකට යන්නම් කොමුලින්ම. හරි මේ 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 product of sum එකේ මේ cell එක කියන්නේ කොහොමද? A plus B plus C මේක. ඊළඟ යට එක ගන්න. A plus B plus එක තියෙන හින්දා C dash. මේක වෙනස් වෙනවා උත්තරේ මේ. මම දැක්ක මෙන්න මෙහෙම දුවෙක් අරගෙන තිබුණා. හරි ලස්සනයි පිළිවෙලයි. කමක් නැහැ. වෙලා ගියාට ඔයාගේ උත්තරේ හරියට තියෙනවා නම් මට එච්චරයි.
පුතේ හිම්සර හොඳ ප්‍රශ්නයක් ඔයා අහනවා. එයා අහනවා සී පැත්තට ඔයා ඒ දාලා කරොත් වැරදිද? පුතේ වැරදි. එයාලා කානුසිතියම දුන්නොත් ඔයාට ඕනේ ඕනේ දේවල් කරන්න බෑ. මාකින් ස්කීම් එක එකට අපිට දෙන්නේ, එකම මාකින් ස්කීම් එක අපිට දෙන්නේ. එතකොට ඔයාට එහෙම අඳින්න බෑ. ඔයාට මේක පිටපත් කරගෙන මේකම අඳින්න වෙනවා. එහෙම දුන්නොත් වැරදි. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. ඕක අවුරුදු දෙකකම ආවා. ඒ දෙකේම ලකුණු දුන්නේ නෑ වෙන ආකෘති වලට. ආකෘතිය දුන්නට පස්සේ ඒ ආකෘතියෙන් පිට යන්න බෑ කියලා තමයි කියන්නේ. එතකොට ඒ ආකෘතිය තුලම ඉන්න ඕනේ. ඔයාට වෙන ලකුණු ලැබෙන්නේ නැත. හොඳම හොඳයි ඔයාට දැන් හොඳ මතකයක් එනවා. විභාගෙට යනකොට කිසිම වෙලාවක ඔයාට මේ ලකුණු ලැබෙන්නේ නැහැ. ඔයා වෙන විදිහකට කානු මැප් අඳින්න පුළුවන් ආකාර ගොඩක් තියෙනවා. ඒ එක ආකාරයකටත් ලකුණු දෙන්නේ නැහැ. මේක විතරයි. මොකද එයාලා දීලා තියෙනවා, මෙතන දීලා තියෙනවා මේ කානු මේ කානු සිටීමේ ලකුණු කරන්න කියලා දීලා තියෙනවා. එතකොට මම C එක ගන්න, අතුස්සන් C එක ගන්න. කෙලින්ම C එක ගත්ත එක තේරුන්නේ නැහැ මට කියන අතුස්සන්. එහෙම කෙනෙක් ඉන්නවද? මම එයාට මේක කරලා දෙන්න. C එක කෙලින්ම මැජික් වගේ ගත්තා මට තේරුන්නේ නැහැ ටීචර් කියන කෙනෙක් ඉන්නවද? මේ C එක ගත්තේ හැටි හැමෝටම තේරෙනවා. හොඳයි. එතකොට පිළිතුර මොකද්ද වෙන්නේ? වඩාත් සරල පිළිතුර විදිහට ගන්න පුළුවන්. A plus C, මේක කියන්නේ product of sum කියලා, dot C. C මේ පැත්ත. මේක තමයි පිළිතුර වෙන්නේ. ඊට පස්සේ ඉහත ලබාගත් සරල ප්‍රකාශය සඳහා නෝද්වාර පමණක් භාවිතා කර තාර්කික පරිපථයක් ඇඳ දක්වන්න. ඒ බා බී බා සී බා කෙලින්ම ගන්න පුළුවන් කියලා සලකන්න කියලා කියනවා. සොරි පුතා, මෙතන ගන්න ඒ ප්ලස් බී හොඳේ. ඒ ප්ලස් සී, මේ ඒ ප්ලස් සී මේක මේ තියෙන්නේ, මේක තියෙන්නේ මෙතන, මේක තියෙන්නේ මෙතන. මෙතන ඇත්තටම බා අපිට ගන්න පුළුවන්. නමුත් මෙතන බා උත්තරයක් ඇවිල්ලා නෑ. ඩෑෂ් උත්තරයක් නෑ. ඩෑෂ් උත්තරයක් නෑ. දැන් අපි මේ කාන්දිමු ඔය කියන විදිහට නෝද්වාර පමණක් භාවිතා කර. හරි. දැන් අපි යනවා නෝද්වාර වලින් අඳින්න. පිළිතුර ගමු. දැන් මම ගන්නවා අර කියපු පිළිතුර. මේ තියෙන්නේ පිළිතුර A B C වයර් කෑලි තුනයි. මුලින්ම මම මෙතන ගන්නවා වරහන සුළු කර ගන්නවා A B. දැන් ඔයාට O එක මතක ඇති, O එක මතක ඇති. දැන් මේකේ අහන ප්‍රශ්නේ බලන්න මොකද්ද කියලා. මේකේ අහන්නේ නෝද්වාර පමණක් භාවිතා කරන්න කියලා. නෝද්වාර කියන්නේ මොකක්ද? නෝද්වාරවල නෝ මතක ඇති ඔයගලන්ට මම මයින් මැප් එක පෙන්නනවා. මෙන්න මේ වයින් අඳින්න තියෙන්නේ. එතන මේකේ ඕ එකක් අඳින එක හරිම ලේසි. ඕ එකක් අඳින්නේ මෙහෙම. මෙන්න ඕ එක. එතකොට සීත් එක එන්ඩ් එකක් යන්නේ. ආ එන්ඩ් එකක් යනකොට මෙන්න මෙතනින් යනවා මෙහෙම. එක නෝර එකක් යනවා, තව නෝර එකක් යනවා මෙහෙම. අපි පොඩ්ඩක් පාට මාරු කරමු. මම දන්නවා ඔයගොල්ලෝ කැමති මේක පාට වලින් අඳිනකොට. හරි, කොළ පාටින් යනවා එන්ඩ් එක අඳින්න. එන්ඩ් එක මේක අඳින්න මෙහෙමයි. මෙන්න එන්ඩ් එක.
මෙන්න එන්න. දැන් අර සිම්ප්ලිෆිකේෂන් එකම තියෙනවා, මෙතන සිම්ප්ලිෆයි කරන්න පුළුවන් ලේසි. එහෙනම් මම බොහොම ලේසියෙන් ගන්නවා. ෆයිනල් ආන්සර් එක වෙන්න ඕනේ මෙන්න මේ උත්තරේ, මෙන්න මෙතන මකලා දාලා, මෙතන මකලා දාලා මේක ඔයා අඳින්න මේ විදිහට ඉස්සරහට. ගේට් තුනයි උත්තරේ A plus B and C කියන එකට පිළිතුර NOR වලින් ඇඳලා තමයි මේ උත්තරේ මං ගත්තේ. ඊළඟට මම ප්‍රශ්නයක් ඔයාට දෙනවා. ඒ ප්‍රශ්නේ කොහොම කරමු අපි? බූලියන් රූල්ස් ටිකේ පින්තූරයක් දාගන්න, ලේසි කරගන්න. ඒක මම කිව්වා ගොඩාක් අමාරු කරගන්න එපා, හේතුව මේකේ තියෙන ලේසි දේවල් අඳුන ගැනීම වටිනවා කියලා. මං කිව්වා මගේ බූලියන් තියරීස් කරපු වීඩියෝ එක බලන්න, එක වීඩියෝ එකයි තියෙන්නේ. ඒක බලන්න. උදාහරණයක් ඔයා a plus 0 සමානයි a plus dot 1 සමානයි a. ඕකට මේ කටපාඩම් කරන්න එපා. මේ එකක් වාට තියෙන්නේ a කියන්නේ නොදන්න එකක්. a වෙන්න පුළුවන් එක්ක බිංදුව, එක්ක එක වෙන්න පුළුවන්. dot 0 නිකන් ගන්නකො, මම මේක ගත්තා a dot 0 මොකද්ද වෙන්න පුළුවන් කියලා. ඒතර ඔයාට තියෙන්නේ මේක මට කටපාඩම් එපා, ඒට වෙන්න පුළුවන් එක්ක බිංදුව එක්ක එක ජීරෝ. ඉතින් ජීරෝම තමයි, ඒක වෙනස් වෙන්නේ නෑනේ. මේක වෙනස් වෙන්නේ දැන් මෙතෙන්දි මොකද්ද උත්තරේ? බිංදුවයි, බිංදුවක් ආපු ගමන් බිංදුවයි, ඇන්ඩ් එකේදී එක හරි බිංදුවක් ආපු ගමන් බිංදුවයි. එහෙනම් ෆයිනල් අවුට්පුට් එක බිංදුව. අන්න එහෙම ඔයාට උත්තර ගොඩනගා ගන්න මම උගන්වලා දීලා තියෙනවා. මේ හැම එකක්ම, මේ හතරම ඔයා දන්නවා. ඉන්වර්ස් කම්ප්ලිමන්ට් රූල්ස් ටික ඔයා දන්නවා. ඒ වගේම ඩෙන්ටිටි රූල් එක දන්නවා, රයිට්? ඒ වගේම ඩබල් ඉන්වර්ස් රූල් එක ඔයා දන්නවා. a ඩෑෂ් ඩෑෂ් වුණොත් ඒක aට සමානයි. කොමිටේටිව් රූල් එක දන්නවා. a plus b කියන්නේ b plus a ම තමයි. උදාහරණයක් මේ පැත්තෙන් a එනවා, යටින් යනවා b. එතකොට එන්නේ a dot b. ඕක අනිත් පැත්තට මාරු කරලා වයර් මාරු කරොත් b උඩින් දාලා යටින් a දැම්මොත් එතකොට ඔයා ඒකට කියන්නේ b dot a කියලා. b dot a. එතකොට a dot b සමානයි b dot a, වෙනසක් නෑ. ඒක ප්ලස් උනත් එකයි මෙහෙමත් එකයි. ඒ කියන්නේ වයර් මාරු කළා, මේ උඩින් ඇවිල්ලා a එක, මේකේ උඩින් ඇවිල්ලා b එක, වෙනසක් නෑ. මේකත් එහෙම. අසෝෂියේටිව් රූල් එක බලා ගන්න. a plus b plus c කියන්නේ ඔයාට මාරු කරන්න පුළුවන් මේ වරහන මෙතනට දාලා c එක එළියට දාන්න පුළුවන්. ඒකම තමයි මෙතන කියන්නේ. distributive කියලා කියන්නේ මේ බලන්න ab වල ab a ආපහු c වල ac. මේකත් එහෙම. ඊට පස්සේ වඩා වදින වඩා වඩා වටින රූල් එකක් තමයි අපි කතා කරනවා රිඩන්ඩන්සි රූල් එක. රිඩන්ඩන්සි රූල් එක, ඒක මෙතන හයිලයිට් වෙලා නැහැ. මේක මේ දින දාලා තියෙන්නේ. මම ඔයාට දෙන්නම් මීට වඩා ගොඩක් ඉන්ට්‍රෙස්ටිං මේ සමරි එකක්, සමරි එකක් දෙන්නම්. මේක මේ මාකින් ස්කීම් එකෙන් ගත්ත එක. ඩී මෝගන් එකත් බලා ගන්න. ඩී මෝගන් එකත් අපිට වැදගත් වෙනවා. a plus b වල හෝල් බා කියන්නේ a bar dot b bar. ඒකෙම අනිත් පැත්ත AB හෝල් බා කියන්නේ A බා ප්ලස් B බා. ඒ වගේම මෙතන ගන්න A ප්ලස් AB කියන්නේ A වරහන් දානවා. ඒ වරහන ඇතුලේ කියන්නේ මෙතන තමයි O එක තියෙන්නේ. එහෙම වුණාමත් A එන්නේ. මට මේ මෙතන රිඩන්ඩන්සි රූල් එක තමයි මේ දීලා තියෙන්නේ. රයිට්? නම වෙනස් කරලා තිබුණා. මෙතන රිඩන්ඩන්සි රූල් එක එකේ වර්ග දෙකක් තියෙනවා. මම ආසයි ඒකට යන්න. මම හිතනවා මගේ බූලියන් රූල්ස් සමරි එක මම වාට පෙන්වන්න ඕනෙමයි. මොකද ඒක තමයි ඔයාට
බලාගත්තොත් ඔයාට ඒක වටිනවා මේ වෙලාවේ. මේ මේ මන් දීපු ඒක බලාගන්න ඒ හොඳටම ඇති. ඊට පස්සේ මම ප්‍රශ්නයක් ඔයාට දෙන්න. බූලියන් රූල්ස් මෙන්න තියෙනවා. එතකොට ඒකේ මම මේ දීලා තියෙන නම්බරට යන්න. මේ තියෙන්නේ අර මම කියපු රිඩන්ඩන්සි ලෝ එක. මේ තියෙන A plus AB සමානයි A, ඒ වගේම A plus A dash B සමානයි A bar A plus B. Right? දැන් අපි මේකේ question එකකට නිකන් ගිහිල්ලා බලමු. අපිට කරගන්න පුළුවන් කක් මම දෙන්නම් ඕගලන්ට ලේසි එකක්. ඊට පස්සේ අපි රෝල් කීප එකට යමු. හරි, මම මුලින් දෙන්නම් පොඩි ඇක්ටිවිටි එකක් අපි බලමු. මේකට යංකු රයිට්. මේක පහුගිය අවුරුදු 3කම ආපු ප්‍රශ්නය. ඒ තමයි මෙන්න මේ සම් ඔෆ් ප්‍රොඩක්ට් ටික අරගෙන මේ සම් ඔෆ් ප්‍රොඩක්ට් ටික මේ තියෙන මෙන්න මේ ටිකයි මෙන්න මේ තුනයි. ඒ කියන්නේ A ඩෑෂ් BC plus AB bar C plus AB C ඩෑෂ් plus AB C කියන එක ඔයා සුළු කරන්න කියලා කියනවා. එතකොට මුලින්ම කරන්න ඕනේ කොහොමද? ඔයා මේක සුළු කරලා මට එවන්න පින්තූරයක්. තනියම සුළු කරලා එවන්න. ඔයා තනියම සුළු කළ මට එවන්න. ෆැක්ටරයිස් කරනවා මේ දෙන්න ගත්තා පොදු පදයක් ආවා AB කියලා. වාට මෙතන එනවා C dash plus C. Y ගෙනගෙන තියෙනවා එක දෙයක් C dash plus C කියලා කිව්වොත් C dash එක නම් C බිඳුවයි C dash බිඳුව නම් C එකයි. ඒ කියන්නේ හැම වෙලාවෙම එකයි. ඒ කියන්නේ මෙතන එන්නේ අනිවාර්යෙන් එකයි. එලකට ඔයා මේක පදයක් විදිහට තනි පදයක් විදිහට ගත්තොත් ඒ කියලා ගත්ත. දැන් මේක තනි පදයක්නේ. මේක ගත්තොත් එයත් එක AND එකක් ගත්තොත් මොකද්ද උත්තරේ එන්නේ? මේක බිඳුව වුණොත් මේක කොහොමත් එකයි, මේක එක වුණොත් මේක කොහොමත් එකයි. මේක එකනේ, ඒගොල්ලෝ දීලා තියෙන එකනේ. ඒතර ඔයා ඉගෙන ගන්න ඕනේ දෙයක් තමයි මේ වුණත් මේක බිඳුවයි මේක වුණොත් මේක එකයි. ඒ කියන්නේ ඒම තමයි. කියන්නේ මෙතන ගත්තොත් ඔයා A dot B dot c මේ පද මේ පදේනේ දැන් මෙතන එන්නේ. එතකොට ඔයාට එන්නේ AB ම තමයි. දැන් අපි ඒක මේකත් එක්ක සම්බන්ධ කරගමු. අපි ඒක මෙහෙම ලියමු, මෙතන ලියමු. මෙයා මෙහෙමම ගන්නවා A dash B C plus මෙයා මෙතෙන්ට ගන්නවා A dash A D dash C plus මෙතන A B විතරයි. දැන් ඔයා මේක ගත්තොත් මෙතන එනවා ෆැක්ටරයිස් කරාම A එළියට ගන්නවා B dash C මෙතන ඉතුරු වෙන්නේ B. දැන් ඔයා මෙතන එළියට ගත්තාම A ඉතුරු වෙනවා B dash C. ඒක තමයි මම මේ ලිව්වේ.
මෙතන එළියට ගත්තහම ඒ ඉතුරු වෙන්නේ බි. මෙන්න මේක ඔයාට රිඩන්ඩන්සි රූල් එක ඇප්ලයි කරන්න පුළුවන්. නම් මතක තියාගන්න ඕනේ. ඔයාට මේකෙන් වෙන්නේ මොකද්ද කියන එක විතරයි අපිට ඕනේ. ඔයා ලියන්න පුළුවන් මෙහෙම. මේකේ ලියන්න පුළුවන් A dash B plus A සමානයි A plus B කියන එක තමයි මේ redundancy කියන්නේ. කොටින්ම කියනවනම් මේකේ වෙන්නේ මොකද්ද? මෙයා අයින් වෙලා B C plus B වෙනවා. That's the redundancy rule එක. ඒතකොට redundancy rule එක මෙහෙම සමානයි A plus B කියලා ලියන්න. එහෙම ලිව්වත් කමක් නෑ. දැන් ඔයාට මෙතන A එළියේ තියෙනවා. දැන් ඔයා මෙතනින් හදා ගන්න පුළුවන් distribute කරලා distribute rule එක කියලා A C දා ගන්න, මෙතන A B දා ගන්න. දැන් මෙයා විතරයි ඉන්නේ සුළු කරන්න. එයාවත් ගත්තා මෙතනට B C plus. දැන් මෙතන ගන්නවා අපි මෙයයි මෙයයි ගන්නවා. සොරි, මෙතන එන්නේ AC, මෙතන එන්නේ AB, AB, මෙතන එන්නේ AC AB. මේක A අකුර. මම බකන්නම් මේක ඩිස්ට්‍රිබියුට් කරනකොට. ඩිස්ට්‍රිබියුට් කරනකොට එන්නේ මෙතන එන්නේ AC, මෙතන එන්නේ AB. දැන් මෙතනින් ගන්න ඔයාට මොකද්ද ගන්න පුළුවන්? අපි පොදු පදයක් ගමු. මෙතන C එක එළියට ගමු. C එළියට ගත්තා. ඉතුරු වෙනවා A dash UI B. මෙතන ඉතුරු වෙන්නේ A. මෙයා ඉතින් මෙහෙමම තමයි. මෙයා වෙනසක් වෙලා නැහැ. දැන් මෙතන ඔයාට අර රිඩන්ඩන්සිම දාලා ඔයාට මෙතන C එළියට අරගෙන B plus A ගන්න පුළුවන්. මෙයා එහෙමමයි. මෙයාගේ සුළු වෙන්නේ නැහැ තව. දැන් මෙතන ආපහු ඔයාට ඩිස්ට්‍රිබියුට් ගන්න පුළුවන් B CB කියන එක ඔයා ඉගෙන ගත්ත CB සමානයි BC. එහෙනම් මම මෙතන ලියනවා මෙන්න මේක සුළු කරලා මෙතෙන්ට ගන්නවා. මෙතන ලියනවා මම BC plus AC. ඒ දෙක සුළු වුණා. මෙයා ඉතින් එහෙමම තමයි plus AB. ඔන්න උත්තරේ ආවා මෙන්න මේ සුළු කිරීමෙන් පස්සේ උත්තරේ ආවා BC plus AC plus AB. රිඩන්ඩන්සි රූල් එක දාන්නවා. මෙතනත් දැන් මේ රිඩන්ඩන්සි එක මේ තියෙන රිඩන්ඩන්සි රූල් එකම තමයි. ඩිස්ට්‍රිබියුට් කරා රිඩන්ඩන්සි. දැන් අතුසන එක තේරුණා අය. මට තේරුණා කියලා. මේ සෙෂන් එකට ආපු තේරිච්ච අය අතුසන. දැන් ඔයාට තියෙනවා මම දෙනවා ඔයාට බලන්න වීඩියෝ එක. ඒ වීඩියෝ එකේ සම්පූර්ණයෙන්ම මේ වගේ රූල්ස් සිම්ප්ලිෆයි කරන හැටි තියෙනවා. රයිට්, රූල්ස් ගොඩාක් සිම්ප්ලිෆයි කරන හැටි තියෙනවා. ඊළඟ ක්වෙස්චන් එකට මම යන්න කැමති මෙන්න මෙහෙම එකක්. මෙන්න මේ ප්‍රශ්න. Consider the following flip-flop. Flip-flop එකක ප්‍රශ්නයක් යන. හොඳට බලලා මෙන්න මේ අවස්ථාවල S එක වෙලා මගේ පුතාට මේ ප්‍රශ්න උත්තර දෙන්න ඕනේ. S එක වෙලා S එක වෙලා R බිඳුව වුණොත් වාගෙන් අහනවා what will be the Q? Q මොකද්ද? ඊට පස්සේ that will be what will be the Q if the S input is now made. S එක දැන් බිඳුව කරනවා දෙවෙනි පාර. එතකොට මොකක් වෙයිද? What will be the output of Q when the R input is made 1? R ka 1 karo. Hari, me prashne ta uttare oya taniyama karan. Ikmanin karan. Podi velawak denama video ka nathara karana velave oya karanna one video ka balana daru. Oya nawattala video ka me velave nawattala uttare liyala ita passe ay run karanna patan. මම මේකට උදව්වක් වෙන්නම්. එක්සෑම් එක වෙලාවේ ෆ්ලිප් ෆ්ලොප් ප්‍රශ්නයක් දීපු ගමන් ඔයා AND එකේ NAND එකේ අවුට්පුට් එක ඔළුවේ දාගෙන ඉන්න. ඒ කියන්නේ ඔයා දන්නවා NAND එකේ අවුට්පුට් එක ගත්තොත් AB කියලා හිතුවොත් AB වෙන්න පුළුවන් බිඳුව බිඳුව වුණොත් AND එකේදී බිඳුව වෙලා NAND එකේදී මොකද වෙන්නේ?
නැන්දකේදී එයා වින් එක වෙන්න ඕනේ. එයා එක වෙනවා. මට ඒක තේරෙනවනේ. බිංදුව බිංදුව ගියොත් එයාගේ වෙන්නේ මොකද්ද? ඇන්ඩ් එකේදී බිංදුව වෙලා නැන් වෙනකොට එක වෙනවා. එතන බිංදුව එක වුණොත් ඒත් බිංදුව වෙලා එක වෙනවා. එක බිංදුව වුණොත් ඒත් එයාගේ එක වෙනවා. හැබැයි බිංදුව බිංදුව වුණොත් විතරක් මොකද වෙන්නේ? බිංදුව බිංදුව වුණොත් විතරක් එයාගේ එක වෙනවා. ඒක මතක තියාගන්න. හොඳයි, මම මේක කරන්න දැන් හදාන්නේ මෙන්න මේ විදිහට. ඔයාට මේ ප්‍රශ්නේ විසඳ ගන්න එක් රතු පාට පෑන අරගන්නවා. මම මුලින්ම ප්‍රශ්නේ අහන්නේ S එක වෙලා R බිංදුව වුණොත් කියලානේ. දැන් මං S එක ඇතුළට දැම්මා කියලා මට කිසිම වගතුවක් වෙන්නේ නැහැ. මේ එකක් දැම්මා කියලා, සෝරි, මෙන්න මෙතන වැරද්දක් වෙලා තියෙනවා. එක එක වුණොතින් අවුට්පුට් එක අනිවාර්යෙන් එක එක වුණොතින් ඇන්ඩ් එකේ එක වෙලා අවුට්පුට් එක බිංදු වෙනවා. මේ මෙතන වැරද්දක් වුණා, මට නෝටිස් වුණේ නෑ නේද? මේ මෙතන වැරද්දක් වුණා මගේ ඇති. මම හොඳට මකන්නම් ඒක, මකලා ලියන්නම් පුතේ. අපි ඇන්ඩ් එකේදී එක එක වුණොතින් එක වෙනවනේ. එක නැන්ඩ් එකේ බිංදුව, මේක තමයි නැන්ඩ් අවුට්පුට් එක. දැන් ඔයා බලන්න, ඔයාට කියන්න පුළුවන්ද මේ එකක් දාලා? මේ බලන්න, හොඳට බලන්න. මේ එකක් ඉන්පුට් කරාට මට හරියට මෙතනින් අදහසක් එයිද කියන එක මට සැකයක් එනවා. වට තේරෙනවද? වට තේරෙනවද මම මේ කියපු කතාව? එකක් ඉන්පුට් කරෝතින් මේක, දැන් මම S එක දැම්මු. S කියන්නේ එකයි. එතකොට ඔයාට මෙහෙම වෙන්න පුළුවන්. මේක වෙන්න පුළුවන්. මේක වෙන්න පුළුවන්. මේවනේ ඉන්පුට්ස්. ඉන්පුට්ස් මේ එක වුණාම නිකන් එක වෙනවා, බිංදුව වෙනවා. මොකද්ද දන්නේ? මෙයා මොකක් හරි වුණොත් තමයි වෙනස වෙන්නේ. Again, I'm going to tell you. Can you all see A input as 1 here? B1 වෙලා තියෙනවා. So these are the inputs. This is output. Output. Now tell me, if you consider 1, there's nothing to do with 1. මෙතන 1 එක ආවා කියලා මෙතන වෙනසක්, මෙතන එකපාරක් 1 ආවහම බිංදුව වෙලා, මෙතන 1 ආවහම එකක් වෙලා. ඉතින් මට 1 වලින් කියන්න බෑ, හැබැයි මට බිංදු වලින් කියන්න පුළුවන් හොඳ දෙයක්. බිංදුවක් ආවොත් හොඳට අහගන්න මේ කතාව. බිංදුවක් ආවම ආපස්සට අපි යමු එක. බිංදුවක් ආවොත් වාට මොකද්ද වෙන්න පුළුවන්? ඇන්ඩ් එකක පුතේ බිංදුවක් ආවොත් අනිවාර්යෙන් මේ බලන්න පැටියෝ, බිංදුවක් ආවොත් අනිවාර්යෙන් එළියට එන්නේ එකම තමයි. එහෙනම් ඔයා අනික් ලෙග් එක ගැන හිතන්න එපා. බිංදුව දැකපු ගමන් ඇන්ඩ් වල හොඳට අහගන්න. බිංදුව දැකපු ගමන් ඇන්ඩ් එකේ මෙතන 1 එන 0 ඇවිල්ලා මෙයා 1 වෙනවා මයි. එහෙනම් මෙතනට යනකොට 1 වෙලා, මේකත් එක්ක 1 වෙලා, 1 1. මෙතන මොකද වෙන්නේ? ඇන්ඩ් එකේ 1 1 0 වෙලා එළිය, සෝරි, 1 වෙලා එළියට යන්නේ 0. ආයි කරනවා, ආයි එක කරනවා. මම දන්නවා මට තේරුම් නෑ පළවෙනි පාර කරනකොට. හරි, හොඳට බලන්න. පුතාට ලස්සන පැටර්න් එකක් එනවා මෙතන. සෑම බිංදුවක් ඉන්පුට් වෙනකොටම අවුට්පුට් එක 1 වෙන ගතියක් නැන්ඩ් වල තේරෙනවා.
English spelling maan kiyenawa if input is equal to 0, that means if input is 0, that means definitely in NAND gate it should be 1 as the output. මේ බලන්න හැම බිංදුවක් තියෙන තැනකම එළියට එන්න එකක්. මේ end එකේ බිංදුවක් ඇතුළට ගිය ගමන් බිංදුව වෙලා එක මාරු වෙනවා එකට. දැන් ඔය එක මෙහෙම ගිහිල්ලා මෙතනට යනවා. එතකොට මම මෙතනින් S එක 1 දාලා තියෙනවා. ඒ වණුයි මේ වණුයි එකතු වෙලා end එකේ 1 වෙලා එළියට එනකොට බිංදුව වෙනවා. එහෙනම් first question එකේ answer එක බිංදුවයි. මට දැන් කියන්න ඔය කතාව තේරිච්ච අය. ඒක ටිකක් ටිකක් සංකීර්ණයි කියලා හිතෙනවනේ. ඇති සංකීර්ණකමක් නැහැ. නමුත් ඔබට පුළුවන් දෙක විසඳ ගන්න. මට කියන්න ඔයාට තේරුණාද කියලා මේ කතාව? හිම්සර තේරුණා. වෙරි ගුඩ්. හිම්සර රියැක්ට් කරලා තියෙනවා. අනෙක් කාට මගේ පුතා තේරුණාද කියන්න. මෙතනින් මං ඇල්ලුවේ එන්ඩ එක අල්ලන්න තියෙන එකම තැන තමයි බිංදුව දාපු ගමන් එන්ඩ එක බිංදුවයි. හරි. එනුකි යස් කියලා තියෙනවා. තව කවුද? අනික් අයත් කියන්න මොනවා හරි උත්තරයක් ඔයා ආයි බෑ කිව්වොත් මං ආයි කියලා දෙනවා. මේක පේපර් ක්ලාස් එක. ඔයාගේම ක්ලාස් එක. ඔයාට මොනි ප්‍රශ්නයක් අහලා ඔයාට මොනි උත්තරයක් ගන්න පුළුවන්. තේරුණා. හරි. දැන් ඔයාගේ පුතේ ඕ එකක් මේක ඕ නෝර එකත් එක්ක ආවත් හොඳට අහගන්න ටීචර් කියන දේ මේක නෝර එකක් එක්ක ආවත් වැඩේ හොඳට ගොඩ දාන්න පුළුවන්. ඔයා දන්නවා නෝර එකක් එක්ක ආවොත් වෙන්නේ මොකද්ද කියලා. මේ බලන්න ඒකෙත් එහෙමයි. ඒකේ නම් එක දාපු ගමන් එළියට බිඳුව පයින්න. ඇයි එකක් දාපු ගමන් ඕ එකේ එක වෙනවනේ? අන්න ඒ වගේ සියුම් තැනකින් තමයි අපි අල්ලන්නේ. හරි. දැන් what will be the output Q S input as now? S එක දැන් පරණ දේ මතක තියාගෙන ඉන්නවා flip flop වල. මේවා මතකයි, යාට මේක මතකයි, යාට මේක මතකයි. එයා එකෙන් ගන්නවා right. දැන් එයා කියනවා S එක දැන් බිඳුව කරෝතින්. දැන් S එක බිඳුව කරෝතින්. S එක බිඳුව කරොත් ඔයා දන්නවා අනිවාර්යෙන් එළියට එන්නේ මොකද්ද? බිංදුව දැම්මොත් මොකද්ද වෙන්නේ? හොඳට කියන්න. end එකකට බිංදුවක් ආවොත් තහස් ගාලා 1 වෙනවා. එහෙනම් 1 වෙනවා. A1 එක ඇදගෙන යනවා මෙතෙන්ට. A1 එකයි මෙතන බිංදුවයි. මොකද්ද වෙන්නේ? 1 එකක් ආවේ ගමන් sorry බිංදුවක් ආපු ගමන් එයාගේ මොකද්ද වෙන්නේ? කෙලින්ම බිංදුව වෙලා 1 වෙනවා මෙතන. එතකොට මේකේ උත්තරේ එකයි. ඊට පස්සේ what will be the output when the r input as 1? r එක 1 වුණොත් මොකක් වෙයිද? r එක 1 වුණොත් r එක 1 වුණොත් r එක 1 වුණොත් මොකද වෙන්න පුළුවන්? එකයි මේ එකයි ඔන්න එකයි එකයි මොකද වෙන්නේ? එකයි එක ආයි මාරු වෙනවා, බිංදුව වෙනවා. බිංදුව මෙතනට යනවා. මෙතන තියෙන බිංදුවයි මොකද වෙන්නේ? බිංදුවයි බිංදුවයි බිංදුව වෙලා එක වෙනවා. මෙතන උත්තරේ එක වෙනවා. දැන් මම ඔයාලට පෙන්නනවා මේකේ තියෙන සාරාංශය මෙන්න මෙහෙම. මේකින් ඔයා එක ඉන්පුට් කරෝතින් මං කලර්ස් එක යන්නම්. ඔයා එක ඉන්පුට් කරොත් S වලට R එකට බිංදුව ඉන්පුට් කරොත් මොකක් වෙයිද? බිංදුවක් ගිය ගමන් එක මෙතනින් එළියට යන්නේ එක. ඒ එක රවුමට යනවා මෙතනට යනවා. එකයි මේ එකයි බිංදුව එක වෙලා එළියට බිංදුව යනවා. ඒ කියන්නේ Q බිංදුව. Q බිංදුව වෙච්ච ගමන් Q බානේ මෙතන තියෙන්නේ. Q බාව නෙවෙයි Q dash right. Q dash එක කෙලින්ම මෙයාගේ නොපිට වෙනවා. මේ ඇවිල්ලා තියෙන Q dash පුතේ 1 වෙලා තියෙන්නේ right. මේ 1 වෙලා තියෙන්නේ right. ඊට පස්සේ හොඳට බලන්න, හොඳට බලන්න මේ කතාව.
ඊට පස්සේ මම 1 1 ඉන්පුට් කරනවා. ඊළඟ පාර වෙන්නේ 1 1 ඉන්පුට් කරනවා නිල් පාටේ. 1 1 1 1 ඉන්පුට් වෙච්චි ගමන් මොකද වෙන්නේ? එයා මේකම රිපීට් කරනවා. මේකට කියනවා මොකක්ද දන්නවද? ස්ටෝ කරන වෙලාව. ස්ටෝරින් කලින් එකම මතකෙන් කියනවා. 1 1 දාපු ගමන් මේ උත්තරේමයි රිටර්න් වෙන්නේ. අය වෙනසක් වෙලා එන්නෙම නෑ. බලමු ඒක එහෙමද කියලා. මට ඒක චෙක් කරන්න පුළුවන්. කොහොමද වා චෙක් කරන්නේ? 1 1 වුණොත් මෙයා 1 වෙනවා. 1 කියන්නේ නැවත බිංදුව. බිංදුව මෙතනට යනවා. 1යි බිංදුවයි ගත්තාම මොකද වෙන්නේ? බිංදුවයි. බිංදුව ආයි 1 වෙනවා. නිල් පාටින් මේ පෙන්නලා තියෙන්නේ ඒකම තමයි බිංදුවයි. ඒ ඇත්තටම 1 1 දාපු ගමන් ඊට පෙර ආන්සර් එක දෙනවා. අනිත් පාර මම යනවා කොළපාටින්. කොළපාටින් බිංදුවයි හොඳට බලාගන්න. බිංදුවයි 1යි ඉන්පුට් කරනවා. බිංදුවක් දැකපු ගමන්ම මොකද වෙන්නේ? වා හොඳට බලන්න. බිංදුවක් දැකපු ගමන්ම මෙයා මොකද කරන්නේ? අනිවාර්යෙන් බිංදුව වෙලා එළියට යනවා 1ක්. කොළපාට 1. ඒ කොළපාට 1 මෙතනට එනවා. දැන් මොකද වෙන්නේ? 1යි 1යි නම් 1 වෙලා එළියට යන්නේ බිංදුව. දැන් ඔයාට කොළපාටින් පේන්නේ මොකද්ද? මුලින් 1, ඊට පස්සේ බිංදුව. කියුබා බිංදුව. ආයි ඔයා ආයිමත් මම දානවා මගේ ස්ටෝ කරන 1 1 එක දානවා. ඔයා බලන්න 1 1 දානකොට මම මොකද වෙන්නේ? 1 1 1 1 කියන්නේ 1 වෙලා ඒක එළියට යනකොට 0 වෙනවා. ඒ කියන්නේ ඔයා දකින කලින් අවුට්පුට් එකම බවට පත් වෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්තත් යන්නේ. ඒ කියන්නේ ඔයා 1 1 දැම්මොත් ඔයාට කීට පෙර අවස්ථාවේ හම්බ වෙච්ච විදිහටම ඔයාගේ අවුට්පුට් ටික ඔයාට බලන්න පුළුවන් වෙනවා. මේක තමයි සාරාංශය. එතකොට ඒකේ මම ඔයාට මෙහිම ෆ්ලිප් ෆ්ලොප් වල සාරාංශය පෙන්වන්න කැමති. මේ මෙතන තියෙනවා කොහොමද මේක වැඩ කරන්නේ. බිංදුව බිංදුව දැම්මොත් තමයි පුතේ ඉන්වැලීඩ් වෙන්නේ. 1 1 දැම්මොත් තමයි මෙමරි වෙන්නේ. ඒ කියන්නේ මෙමරි ගැන ඊට කලින් අවස්ථාවේදී ඒක සෙට් කරමු. හොඳයි. මේ තියෙන්නේ ඕ ගේට් එකක් එක්ක ගිය අවස්ථාවක්. හරි. එතකොට මම ඕගලන්ට ඊට පස්සේ එන සතියේ ආරාධනා කරනවා මේ පේපර් ක්ලාස් එකේ ආයට සියලුම ක්ලාසස් වලට, يعني මන්ඩේ ක්ලාස් එකේ ඔක්කොම 1 2 රිවිෂන් එක, බදාදා ක්ලාස් එකේ සියලුම ඔපරේටින් සිස්ටම් ක්වෙස්චන් ටික, ක්වෙස්චන් පේපර් එකක් එනවා, ඔයා එකට ජොයින් වෙන්න. තර්ස්ඩේ ක්ලාස් එකේ පේපර් එකක් හම්බ වෙන. තර්ස්ඩේ ක්ලාස් එකේ නම් IOT එක කරන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. බලමු අපි. මම ඒක විස්තර කරන්න. ඒ විදිහට තමයි ඒ බැචස් දෙකේ එක්සෑම් පේපර්ස් දෙන්න ප්ලෑන් කරලා තියෙන්නේ. ඔයා ඒකට ජොයින් වෙන්න. අදට මම මේ සෙෂන් එක නතර කරනවා. මේක මම රෙකෝඩින් එක දාන්නම්. මේ මේ PDF එකත් එක්ක, මේකේ ප්‍රශ්න පත්‍රයේ PDF එකක් එක්කම මම දාන්නම්.